සුබ දවසක් වේවා යාළුවෝ ඔක්කොටම. channel එකක් එහෙම හදාගෙන මම ඔයාලා මේ බලන්න ආවේ. කඩේකින් ගන්න ගියොත් එimhe ලොකු ගාණක් දෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා කඩේකින් ගන්න ගියොත් එimhe ලංකාවේ ගන්න නැති. එහෙමත් නැත්නම් ඔයා ගත්තොත් එහෙම ගත්ත බඩුවේ quality එක ගැනට satisfied වෙන්න අමාරු විදිහේ එක බඩු කැරි ටිකක් ගෙදරදීම හදාගන්න හැටි මම දන්න විදිහට ඔයාලට කියලා දෙන්න. මේ මගේ channel එක play කරන පළවෙනි වීඩියෝ එකකින් ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට ආයිබෝවන් කියලා. ඉතින් හා පුරා කියලා මුලින්ම මම අත ගහන්න දෙන පුංචි වැඩකට බොහොම ලේසියෙන් ඕන කෙනෙකුට හදාගන්න පුළුවන් විදිහේ YouTube play button එක කාව් කරපු ලස්සන පොල්කටු pendant එකක් තමයි මම අද ඔයාලට හදන්න යන්නේ. ඔක්කොටම කලින් මේ පල්ලෙහා තියෙන subscribe button එකෙන් පොඩ්ඩක් ඔබලා පොඩි sub එකක් දෙන්න මේ වැඩේ ඉස්සර කරගෙන යන්න. හරිද? එහෙනම් ඉන්න ගන්න පොල් කට්ටක් හදන්න මේ pendant එක ගන්න. පොල් කට්ටක් ගන්නකොට ඒක ටිකක් ඝනකම් එකක් වෙන්න ඕනේ. ඊට පස්සේ net එකෙන් YouTube play button එකක් වාගෙන ඒක scale එකකට print කරගෙන පොල් කට්ටේ ඔයා ගන්න බලාපොරොත්තු වෙන කෑල්ල හොඳට සුද්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ කව කට්ටක් පාවිච්චි කරලා play button එක අහුවෙන තරමක අරයක් තියෙන වෘත්තයක් පොල් කට්ටේ අඳ ගන්න ඕනේ. දැන් මේ වෘත්තය අහුවෙන විදිහට වෘත්තයට ළඟින් ඔයා මේ පොල් කට්ට කපලා අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ කැපුම ටික වෘත්තයට ලං කරන්න ඕනේ මෙන්න මේ වගේ වෙනකම්. හරි. දැන් හැටේ වැලි කොලයක් අරගෙන හරීම වෘත්තය ලැබෙනකම් හරියට සෑන් කරගන්න ඕනේ. ඉතින් මම ඒ වැලි කොලෙම පාවිච්චි කරලා වෘත්තය යටපැත්තත් සෑන් කරගත්තා. පේනවා නේද තාම එජ් එක දිගේ thickness එක වෙනස් තියෙනවා. ඉතින් අපි thickness එක යුනිෆෝම් වෙන විදිහට පෑනින් යනකම්. ඔන්න දැන් තියෙන්නේ ඒ ලයින් එක ගාවට එනකල් හොඳට ආපහු සැරයක් සෑන් කරගන්න එක. හරි. ඔන්න දැන් තමයි ඔයාගේ play button එක පොල් කට්ට උඩට press කරගන්නේ. ඊට පස්සේ පෑන් එකකින් අඩුපාඩු ටික එහෙම හදාගෙන light duty paper knife එක පාවිච්චි කරලා line එක කපා ගන්නවා. දැන් grooving tool එක පාවිච්චි කරලා කපාගත්ත line ටික ගැඹුරට හාර ගන්න. ඔයාලට grooving tool එකක් නැත්නම් මේකට paper knife එකම පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟට මම පොඩි පීයක් වගේ එකක් පාවිච්චි කරලා බටන් එක උඩට මතුවලා පේන විදිහට වටේ ටික සූරලා අයින් කරගන්න යනවා. දැන් මැද ට්‍රයැන්ගල් එක පොඩ්ඩක් හාර ගන්නවා. ඔන්න ඊට පස්සේ මුලින්ම 60 කොලෙනු ඊළඟට 400 කොලෙනුත් මම මේක කපා ගන්න යන්නේ. ඔය තියෙන්නේ බබා වගේ. ඊට පස්සේ මැද ට්‍රයැන්ගල් එක වටේට ප්ලාස්ටර් එකක් වගේ මොකක් හරි එකකින් හොඳට කවර් කරලා ඉවර වෙලා එපොක්සි ග්ලූ මික්ස් එක හදාගෙන අපි ඒක ට්‍රයැන්ගල් එක තුලට පුරවනවා. ඕක විනාඩි 5ක් විතර ෆික්ස් වෙන්න තියලා වැඩේ දෙල් කරගන්න නැතුව හිමීට ප්ලාස්ටර් කවර් එක අයින් කරන්න ඕනේ. මේ තියෙන දවසකට පස්සේ මේක පොලිෂ් කරගන්න කලින් RCA වැලි කොලින් විතරක් ආපෝසරයක් හොඳට කපා ගන්න වෙනවා. ෆිනිෂ් කරනකොට බටන් එක මැදට මම සෙලක් ඇප්ලයි නොකර ඉන්න හිතන් ඉන්න හින්දා බටන් එක ප්ලාස්ටර් එකකින් හොඳට කවර් කරගන්න. මම මේ විදිහ කැලලක් අලවගත්තේ පොලිෂ් කරන්න අල්ලගන්න ලේසි වෙන්න. යාළුවනේ අපි මේක පොලිෂ් කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆ්‍රෙන්ච් පොලිෂින් කියන මෙතඩ් එකට. ඒ හින්දා චූටි රෙදි කැලලක් මැදට කොටන් කැලලක් තියලා පොඩි පොට්ටනියක් අපි හදාගන්න. අවශ්‍ය ගානට තිනර ඇප්ලයි කරගෙන තින් කරගත්ත පොලිෂ් මික්ස් එක අපි හිමීට පොල් කට්ටේ ගන්න පටන් ගන්නවා. හරියට වේරුණාට පස්සේ පොලිෂ් කෝටින් එකට තුවාල කරගන්නේ නැතුව ට්වීස් එකකින් වගේ ප්ලාස්ටර් කවර් එක අයින් කරගන්න පුළුවන්.
ඔය තියෙන්නේ. දැන් අපි පොල් කට්ටේ ෂෙලක් ඇප්ලයි කරපු නැති තැන් වලට පොල් තෙල් ගාලා හොඳට ෆිනිෂ් කරගන්නවා. ඊට පස්සේ ගාංචුව දාන හිල හදාගන්න පයිලට් හෝල් එකක් හදාගෙන ඩ්‍රිල් එකකින් විද ගන්නවා. දැන් තියෙන ඉතින් විදගත්ත හිලට කොහොම හරි ගාංචුව වමුනන එක. ඊළඟට කළු නූල ගාංචුව මැදින් යවලා හොඳ කැට දෙකක් ගාලා හිර කරගන්න ඕනේ. නූලේ කැපුම් කෙරවලවල් දෙක හොඳට ගිනි කුරකින් පුච්ච ගත්තොත් එහෙම අය නූල් ඇදින්නේ නැහැ. ඔන්න අපි අපේ පෙන්ඩන්ට් එකයි මාලයි හදලා ඉවරයි. ඉතින් යාළුවනේ මම මුලින් කිව්වා වගේ මේක වගේ පළවෙනි වීඩියෝ එක අනිවාර්යෙන් ගොඩක් අඩුපාඩු තියෙනවා. ඒ ඔක්කොම ටිකයි ඉස්සරහට වෙන්න ඕන ටිකයි පල්ලා කමෙන්ට් සෙක්ෂන් එක කමෙන්ට් කරන්න. වීඩියෝ හොඳයි නම් thumbs up පාරක් දාලා share පාරක් දෙන්න. ඉතින් ඉස්සෙල්ලා බැරිනවා නම් දැන් අමතක කරන්න කලින් මේ subscribe button එක පොඩ්ඩක් click කරලා මට සබ් එකක් දෙන්න. ඊට අමතරව එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් එමාට පුළුවන් මගේ ඊළඟ වීඩියෝ එක ආපු ගමන් දැනගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ජය වේවා හැමෝටම.